හෙලෝ ඉතින් කොහොමද? අපි හැමෝම කම්මැලි වෙන අවස්ථා තියෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඒත් කරන්න හිතාගෙන හිටපු වැඩ කම්මැලි වෙලා කරගන්න බැරි වුණාම හුඟක් අය තමන් ගැනම පසුතැවිලි වෙනවා. තමන් ගැනම වරදකාරී හැඟීමක් ඇති කරගන්නවා. හැබැයි ඒක නම් හොඳ දෙයක් නෙමෙයි. කම්මැලිකම නැති කරන ක්‍රම එහෙම නැත්නම් ඔයාව මොටිවේට් කරන ක්‍රම අඩංගු වීඩියෝස් කොච්චර බැලුවත් එහෙම අයට කම්මැලිකම නැති කරගන්න නම් බෑ. එහෙම අයගේ කම්මැලිකම නැති කරන්න පුළුවන් වෙන්නේ කම්මැලිකම තුලින්මයි. ඉතින් ඔයත් අන්න ඒ වගේ ටිකක් මුරණ්ඩ කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට කියන්නේ අද මම කතා කරන්නේ කම්මැලිකම තුලින්ම කම්මැලිකම නැති කරගන්න හැටි. ඔයා තුල කම්මැලිකම තියනවා කියන එක පිළිගන්න එක තමයි ඔන්න ඔයා මුලින්මම කරන්න ඕනේ. විසඳුමක් හොයන්න ඕනේ දෙයක් Taman තුල තියනවා කියලා තමයි පිළිගත්තේ නැත්නම් ඒකට විසඳුම් හොයන්න බෑනේ නේද? දෙවැනියට ඔයා කරන්න ඕනේ කම්මැලි වීමෙන් ලැබෙන වාසි හඳුනගෙන ඒවා ඔයා තුළ තිබීම පිළිබඳව ඔයා සතුටු වෙන එක. මොනවාද මේ කියන්නේ? කම්මැලිකමේ වාසි තියනවද? ඔව් තියෙනවා. මං කියන්නම්කෝ. කම්මැලි අය හුඟක් වෙලාවට ඉන්නේ දුකෙන් තමන් කම්මැලි කියලා. නමුත් මෙන්න මේ වාසි ටික අද ඔයා දැනගත්තට පස්සේ ඔයා ගැන ගොඩක් සතුටු වෙනවා. ඔයාව මින් පස්සේ අව탁සේරු කරන්නේ නැහැ. තමන් ගැන අභිමානයක් ඔයා ඇති කරගන්නවා. කම්මැලි අය අවශ්‍ය දෙයට පමණයි තමන්ගේ ශක්තිය යොදවන්නේ. වෙහෙසෙන්නේ අවශ්‍ය දෙයක් සඳහා පමණයි. ඒ නිසා නිෂ්ඵල දේ යාලා කරන්නේ නැහැ. ඒ වගේම දුවන්නන් වාලේ හැල්මේ දුවන්නේ නැහැ. කරන්න පුළුවන් දේ විතරයි යාලා කරන්නේ. ඒ නිසා මෙයාලා තමන්ට කරන්න පුළුවන් දේ සඳහා යා සීමාවමයි මැති කරගන්නවා. ඇත්තම කිව්වොත් දැඩි අදිෂ්ඨානයක් තියෙන අය තමයි කම්මැලි අය කියන්නේ. ඒ වගේම කම්මැලි අය අපතේ යැවීම කරන්නේ තමන්ගේ කාලයත් ශ්‍රමයත් ධනයත් එයාලා අපතේ යවන්නේ නැහැ. මේ නිසා මෙයාලට තව වාසියක් ලැබෙන ඒ තමයි එයාලගේ පරාජය වීම ඉතාම අවමයි. ඒ වගේම කම්මැලි අය තමන්ගේ කම්මැලිකම නිසාම සරල වෙනවා. අමාරු දේවල් ලේසියෙන් කරන්න පුළුවන් ක්‍රම හොයාගන්න එකත් කම්මැලියන්ගේ ලක්ෂණයක්. ඉතින් ඔයාලා මගේ වීඩියෝස් බලනවා නම් මේකට උදාහරණ ඕන තරම් හොයාගන්න පුළුවන්. ඒ නිසාම කම්මැලි අය නිර්මාණශීලී කියලා මම කියනවා. අන්තිම මොහොතේ වුණත් දැඩි පීඩනයක් යටතේ වැඩ කරන්න කම්මැලි අයට හොඳටම පුළුවන්. ඉතින් ඒ විදිහට බැලුවාම ඇත්තටම කම්මැලි අය කියන්නේ දක්ෂයෝ. මෙන්න මේ කියපු වාසිය කීපයට අමතරව තවත් වැදගත්ම වාසියකුත් තියෙනවා. ඒ තමයි කම්මැලියන්ට මානසික ආතතිය අඩුයි. ඒකට හේතුව තමයි කම්මැලි අය තමන්ට කරන්න පුළුවන් දේ විතරක් කරලා පාඩුවේ ඉන්න නිසායි. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ මානසික නිදහස කියන එක උපරිම මුක්ති විඳින අය. හරි. දැන් අපි කම්මැලියෙකු වීමේ තියෙන වාසි මොනවාද කියලා දැනගත්තා. ඉතින් එක පැත්තකට බැලුවම මට පුංචි සතුටකුත් දැනෙනවා කම්මැලියෙකු වීම පිළිබඳව. ඊළඟට අපි කරන්න ඕන තමන් තුළ තියෙන කම්මැලිකමේ ස්වභාවය නිසියාකාරව හඳුනා ගැනීම. එහෙම නැත්නම් තවත් විදිහකට කිව්වොත් කම්මැලිකම මොන හේතු නිසා ඇති වෙලා තියෙනවද කියන එක අවබෝධ කර ගැනීම වැදගත් වෙනවා. දවසේ මොන වෙලාවල් වලටද කම්මැලි? සමහරු උදේ කාලේ වැඩ කරගන්න කම්මැලි, සමහරු දවල්, සමහරු හවස් කාලෙදී වැඩ කරන්න කම්මැලි. එහෙමත් නැත්නම් සෞඛ්‍යමය හේතු නිසාත් කම්මැලි වෙන්න පුළුවන්. ඉතින් එතකොට වෛද්‍ය ප්‍රතිකාර අපි ගන්න වෙනවා. ඒ වගේම තවත් අය සාක්ෂාත් කරගන්න බැරි ලොකු අරමුණු තියාගෙන ඉන්නවනේ. එතකොටත් අනිවාර්යයෙන්ම එයා කම්මැලි කෙනෙක් බවට පත් වෙනවා. එතකොට ඒ අරමුණු සරල කර ගැනීමෙන් එයාට වඩාත් කාර්යක්ෂම වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් තවත් අය සමහර දේට විතරක් කම්මැලි. උදාහරණයක් මං ගැන කිව්වොත් මම ගෙවල්ස් කරන්න, උයන්න, ඒ වගේ දේවල් වලට කම්මැලි. හැබැයි පොතපතක වැඩක් කරන්න, නිර්මාණකාරයක යෙදෙන්න පොඩ්ඩක්වත් කම්මැලි නෑ. නිදි වර්ජිතව වුණත් ඒ වගේ වැඩක් කරන්න මං හුඟක් කැමතියි. දැන් ඔයා මේ දකින්නේ මගේ ගෙදර පුස්තකාලේ පොත් ටික මම අලුත් වැඩියා කරන හැටි. ඉතින් මේ පොත් වලින් සමහර ඒවා පිටු ගැලවිලා තිබිච්ච ඒවා තියෙනවා. ඉතින් අන්න ඒවා නැවත අලවනවා. ලේබල් පරණ වෙලා නම් ඒවා මම අලුත් ලේබල් ඒවට එකතු කරනවා. ඉතින් මේ වගේ වැඩ කරන්න මට පොඩ්ඩක්වත් කම්මැලිකමක් හිතෙන්නේ නැහැ. ඔන්න මේ දක්වා කියපු මේ කාරණා තුනම පිටස්තර අයට පේන්නේ නැහැ. ඒක දන්නේ ඔයා විතරම. හරියට නිකන් මූදි තියෙන අයිස් කන්දක් වගේ විශාල ප්‍රමාණයක් වතුර යට තියෙන්නේ. ඉතින් ඒ ටික පේන්නේ නැහැ. හරි. ඔන්න ඊළඟ පියවර හැටියට මම ඕගොල්ලන්ට කියන්නේ
කම්මැලි නැතුව ඔයා කරන්න කැමති දේවල් තියෙනනේ. අන්න ඒ වැඩවල වලින් කම්මැලි වැඩ ටික කරගන්න එක. හැබැයි මේ පියවරට එන්න ඔයාට අර මං කලින් කියපු පියවර තුන අනිවාර්යෙන් වැදගත් වෙනවා. නැත්නම් ඔයාට ඔයාව අවබෝධ කරගන්න බැරි වෙනවා. එක පැත්තකින් ගත්තහම මට හිතෙනවා සමාජයේ කම්මැලියෝ කියන පිරිස ඉතාමත් අවමයි කියලා. තියෙන්නේ අපි සමහර දෙයට කැමති, සමහර දේ කරන්න අපි අකමැතිව. කැමැත්තේ අකමැත්තේ ප්‍රශ්නයක් මිසක අපි ඇත්තටම කම්මැලියොම නෙමෙයි කියලා වෙලාවකට මට හිතෙනවා. අපි අකමැති දේ කරන්න තමයි අපි කම්මැලි. දැන් ඔයා බලන්න ඔයා මොනකටද කැමති කියලා. මං කියන්නකෝ මම මොනකටද කැමති කියලා. මම වර්ණ වලට කැමති, හැඩතල, නිදහස කියන එකට කැමති, ඊළඟට සැලසුම් කරන්න කැමති, දේවල් සංවිධානගත කරලා තියාගන්න කැමති. ඒ වගේම සතුන්ට ආදරය කරන්න ඒ සඳහා වැඩි කාලයක් යොදවන්න කැමති. මෙන්න මේවා තමයි මං කැමති දේවල්. එහෙනම් දැන් මම කරන්න ඕනේ මම කරන්න අකමැති දේවල් ටික මම අර කලින් කිව්වනේ අකමැති දේවල් මොනවාද කියලා. ඒ දේවල් ටික මේ කැමති දේවල් තුලින් කර ගැනීම තමයි මම කරන්න ඕනේ. මම කියන්නකෝ මම ඒක කරන්නේ කොහොමද කියලා. වර්ණ සහ හැඩතල වලට මම හුඟක් කැමති නිසාවෙන් මම නිතර ගෙදර ඩෙකෝ කරනවා. එතකොට නිකම්ම මම ගෙදර පිරිසිදු වෙනවා, පිළිවෙල වෙනවා. ක්ලීනින් කියලා කියන්නේ මම යෙදෙන්න අකමැති දෙයක් වුණත් කැමති දෙයක් මේ විදිහට කිරීම තුළින් මං අකමැති ඒ දේ නිකම්ම මට ඉෂ්ට වෙනවා. පහසුව ගැන හිතලා සම්මතයෙන් පොඩ්ඩක් පිට ගිහලත් මම වැඩ කරනවා. ඉතින් මෙන්න මේ විදිහට මැටි කරමෝඩි තමයි මම පාවිච්චි කරන්නේ සස්පාන් වලටත්. සැලසුම් කරන්නත් මම ගොඩක් කැමති නිසාවෙන් ඒ වාසිය තුළින් මම මීල් ප්ලෑන් එක හදාගෙන තියෙනවා. ඒකෙන් මට උයන්න ගියාම හරිම ලේසියෙන් මම අකමැති වැඩක් බොහොම කැමැත්තෙන් කරනවා. ඒ වගේම එළවලු කල් තියා ගන්න ක්‍රම ඒ දේවලුත් මම මට පහසු වෙන විදිහට හදාගෙන තියෙන නිසා උයන්න ගියාම පොඩ්ඩක්වත් කරදර නැහැ. ඒ වගේම ගෙදර දොර වැඩ කරන ෂෙඩියුල් එකත් මම මේ විදිහට හදාගෙන තියෙනවා. ඒකෙන් මට ගෙදර දොර වැඩ ටිකත් පහසුවෙන් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම හැම දෙයක්ම ඕගනයිස් කරලා තියන්නත් මම කැමති නිසාවෙන් ඒකම මම මගේ ගෙදර දොර වැඩවල වලටත් යොදාගෙන තියෙනවා. කුස්සියේ කබඩ්ස් ටික විතරක් නෙවෙයි ඔෆිස් ගෙනියන බෑග් එක පවා මම ඕගනයිස් කරලා තියෙන්නේ. එතකොට ආයාසයක් නැතුවම මට අවශ්‍ය දේ කරනවා. මේ විදිහට තමයි මම කැමති දේවල් මම අකමැති දේවල් විධිමත් කරගන්න එහෙම නැත්නම් ඒවා පහසු කරගන්න මම පාවිච්චි කරලා තියෙන්නේ. ඔයාගේ ගෙදරත් මෙන්න මේ වගේ පුංචි හුරතලෙක් ඉන්නවා නම් දන්නව ඇති එයා නිසාවෙන් ඔයාට ඔයාගේ ගෙදර වැඩ කටයුතු කරගන්න මොනතරම් පහසුවක් ලැබෙනවද කියලා ලොකු උත්තේජනයක් ලැබෙනවා. කම්මැලි කමක් නැතුව වැඩ ටික කරගන්න පුළුවන් වෙනවා. ඔන්න තමන් කැමති දේවල් තුළින් තමන් අකමැති දේවල් ටික ඉෂ්ට කරගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ ඊළඟ දේ තමයි කම්මැලිකම විඳින එක. මොකද්ද මම මේ කිව්වේ? කියන්නේ කම්මැලිකම දැනෙනවා නම් මම නම් කියන්නේ ඒක විඳින්න කියලා. හැබැයි අර්ථවත් විදිහට. කම්මැලිකම විඳින්න පුළුවන් පළවෙනි විදිහ තමයි ඔයාගේ රුටින්ස් වලට, ෂෙඩියුල්ස් වලට පුළුවන් තරම් විවේක කාලවල් එකතු කර ගැනීම. මැෂින් එකකටත් විවේකය කියන එක අවශ්‍යයි. ඉතින් මිනිස්සෙක් වුණාම අපිට විවේකය අත්‍යවශ්‍යම වෙනවා. ඉතින් ඒක නිසා විවේක කාලවල් එකතු කරගත්තා කියලා කාලය අපතේවීමක් සිද්ධ වෙන්නේ. ඒකෙන් ඔයාට හොඳ මානසික නිදහසක්, මානසික සතුටක් ඇති වෙනවා. නම්‍යශීලී වීම තුළිනුත් ඔයාට පුළුවන් කම්මැලිකම විඳින්න. කියන්නේ ඔයා හදන සැලසුම් වෙන්න පුළුවන්, රුටින්ස් වෙන්න පුළුවන්, මගේ දේවල් අවශ්‍ය විදිහට මාරු කරන්න පුළුවන් වෙන විදිහට හදාගන්න. දැන් මේ නම්‍යශීලීත්වය අනිවාර්යෙන් වැදගත් වෙනවා. මහන්සියක් නැතුව, ආයාසයක් නැතුව, කම්මැලිකමක් නැතුව වැඩ කරගන්න. ඒ වගේම ඔයාට තෑගි දීම තුළිනුත් ඔයාට පුළුවන් කම්මැලිකම විඳින්න. සැලකියුතු වෙලාවක් ගත කරලා ඒ තෑග්ග විඳින්න පුළුවන් නම් තමයි ඔයාට මේ ප්‍රතිලාභය ලැබෙන්නේ. උදාහරණයක් හැටියට ඔයා කැමති කෑමක් වෙන්න පුළුවන්, මූවි එකක් බලන්න යනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සෙල්ෆ් කෙයාර් වලට ඔයා වෙලාවෙන් කරන්න පුළුවන්. කොහොම හරි ඒ දේ ඔයාට ඇඟට දැනෙන්න ඕනේ. ඔයා ඒ තුල ජීවත් වෙන්න ඕනේ යම්කිසි සැලකියුතු කාලයක්. ඉතින් ඔන්න ඔය කියපු පියවර 5 ඔස්සේ ගියොත් කම්මැලිකම තුලින් ඔයාට කම්මැලිකම ජය ගන්න පුළුවන් කියන එක පැහැදිලි වෙනවා ඇති. ඉතින් සාමාන්‍යයෙන් මේ නම් මම කරන ක්‍රමය තමයි මම මේ කිව්වේ. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? හොඳයි කියලා හිතනවා නම්
ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවෝ අතරේ ෂෙයා කරගන්න. ඔයත් තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මං ගෙන් එන්න. ඔයාට සුබ දවසක්.